දන්නවද මේ කහම කහ පාට මාර ලස්සන මල් වලින් විතරක් පිරලා තියෙන මල් වර්ගය මොකද්ද කියලා? ඔයාලා සමහර විට මේ දවස්වල නම් දැකලත් ඇති. මොකද මේ ශාකයේ මේ දවස්වල හැම තැනම වගේ මල් වලින් පිරিলা තියෙනවා. ඉතින් මේක වැලක් විදිහට තමයි වර්ධනය වෙන්නේ. ඉතින් උද්‍යාන අලංකරණයේදී මේක බොහෝ දුරට භාවිතා කරන්නේ තාප්ප හෝ ගොඩනැගිල්ලක් වගේ දෙයක් ආවරණය කරගන්න. ඉතින් මේක මල් වලින් පිරෙන කාලේට මාරම ලස්සනයි. ඉතින් මේක සාමාන්‍යයෙන් අපේ ජන ව්‍යවහාරයේ හඳුන්වනවා බලල් පහුරු කියලා. එහෙමත් නැත්නම් මේකට කැට් ක්ලෝ කියලා කියන්නත් පුළුවන්. ඉතින් මේ ශාකය දැනට අපි රෝපණය කරලා වසර දෙකකට ආසන්න කාලයක් ගත වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තමා මේ වගේ කාලයක් ගත වුණාට පස්සේ මේ ශාකයේ වර්ධනය අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයත් කැමති නම් මේ වගේ මල් වලින් විතරක් පිරෙන මල් වැලක් ඔයාලගේ ගෙදරත් රෝපණය කරගන්න. ඔන්න දැන් ඔයාලට චාන්ස් එක තියෙනවා මේ වගේ පැලයක් ඔයාලගේ ගෙදරට ගෙන්න ගන්න. ඉතින් අපි මේ එවන හැම පැලයක්ම සම්පූර්ණ වග කියනවා ඔයාලට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව ඔයාලගේ ගෙදරටම මේ ප්ලාන්ට් එකක් එනවා කියන එකට. ඉතින් ඔයා කැමති නම් වගකීමක් සහිතව මේ වගේ පැලයක් ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඔයාට කරන්න තියෙන්නේ මේ ඩිස්ප්ලේ වෙන WhatsApp.